ගෙවී ගිය දවසක් ආයේ එන්නේ නෑ. ඒ ගැන අපිට විශේෂයෙන් කාත් එක්කවත් කතා කරලා විශේෂ දැනුමකින් තේරුම් ගන්න දෙයක් නෑ. අපිටම අපි ගත කරපු ජීවිතය ගැන හැරිලා බලද්දී පැහැදිලි ගෙවී ගියපු දවසක් ආයෙ නෑ. හැරිලා බලද්දි ජීවිතය ගැන හැම දවසක්ම මතක නැති වුණත් අපේ ජීවිතේ කොච්චර තියෙනවද විශේෂයෙන් මතක දවස්නේ. ඇතැම් සුන්දරව ගත කරපු දවස් සුන්දර මතක සටහන් විදිහට අපිට ඉතුරුයි. ඇතැම් අසුන්දරව ගත කරපු දවස් අසුන්දර මතක සටහනක් එක්ක අපිට ඉතිරි. හිනහ වෙවී ප්‍රීතියෙන් ගත කරපු දවස් ප්‍රීතිමත් දවස් විදිහට අපට මතකයි.